සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අදත් Adobe Premiere tutorial එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මෙන්න මේ වගේ normal screenshot එකක් 3D විදිහට හදාගෙන ඒක animate කරන්න කියලා. ඉතින් අනිවාර්යයෙන් මම විශ්වාස කරනවා මේ tutorial එක ඔයාලට interesting tutorial එකක් වෙයි. දිගටම එකතු වෙලා ඉන්න. subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. මොකද අපේ videos බලන කට්ටියගෙන් 40%කටත් වඩා වැඩි ප්‍රමාණයක් අපිව subscribe නොකර තමයි videos බලන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. ඔයාලට Adobe Premiere විතරක් නෙමෙයි DaVinci Resolve, Filmora, YouTube ගැන, Photoshop මේ වගේ ගොඩක් educational content අපේ channel එකේ බලා ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව යමු අද episode එකට. මම SG Fernandes. Right, සුපුරුදු පරිදි Adobe Premiere software එක මම open කරගෙන තියෙනවා. ඉතින් මම මේ වැඩේට අවශ්‍ය කරන background එකක්, ඒ වගේම screenshot එකක් මගේ project panel එකට import කරගෙන තියෙනවා. ඒ වගේම තමයි Adobe Premiere ගැන කිසිම දෙයක් ඔයාලා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Creative Art LK channel එකේ Adobe Premiere playlist එකට ගිහිල්ලා videos මුලින් ඉඳලා follow කරන්න. එතකොට මම මේ කතා කරන දේවල් තව දුරටත් ඔයාලට පැහැදිලිව ඉගෙන ගන්න පුළුවන්. Right, මම මුලින්ම කරන්නේ sequence එකක් හදාගන්නේ නැහැ. මම මගේ background image එක මම drag and drop කරනවා මගේ timeline එකට. එතකොට එතනදී automatically create වෙන sequence එක මම තියාගන්නවා. right, ඊට පස්සේ කරන්නේ මම මගේ image එක මේ විදිහට ටිකක් විතර extend කරගන්නවා. ඔයාලට පුළුවන් ඔයාලට කැමති ප්‍රමාණයක් මේ image එක stretch කරලා duration එක හදාගන්න. right, ඊට පස්සේ මම කරන්නේ මගේ screenshot එකත් මෙන්න මේ විදිහට timeline එකට ගේනවා. මගේ background එකට උඩ තියෙන track එකට මම මගේ screenshot එක අතාරිනවා. right, ඊට පස්සේ මගේ screenshot එකත් මම මේ විදිහට stretch කරගන්නවා මගේ background එකේ ප්‍රමාණයට. right, ඊට පස්සේ මම කරන්නේ timeline එක ටිකක් zoom කරගෙන මගේ screenshot එක මේ විදිහට select කරනවා. select කරාට පස්සේ මම යනවා effect control වලට. effect control window එක ඔයාගේ interface එකේ නැත්නම් ඔයාට මෙතන window කියන menu එකෙන් මම මේ කතා කරන ඕනම panel එකක් ලබා ගැනීම හැකියාව තියෙනවා. right, ඊට පස්සේ මම screenshot එක select කරගෙන ඉන්නේ. ඊට පස්සේ මම motion යටතේ මෙතන scale එක ටිකක් හදා ගන්නවා. මොකද මගේ මේ creative art logo එක වැහෙන විදිහට මගේ screenshot එක ටිකක් ලොකු වෙන්න ඕන. right, මම මේ විදිහට zoom කරනවා. මෙන්න මේ ගානට වගේ. right, මේ විදිහට තියාගෙන ඊට පස්සේ මම කරන්නේ මම යනවා effect panel එකට. effect panel එකත් ඔයාලට window කියන menu එකෙන් ගන්න පුළුවන්. මම මෙතන search කරනවා basic 3D කියලා. right, ඊට පස්සේ ඔයාලට මේ විදිහට basic 3D කියන effect එක බලා ගන්න පුළුවන්. මම මේක select කරලා drag කරගෙන ඇවිල්ලා මගේ screenshot එකට අතාරිනවා. මතක ඇතුව අපේ background එකට නෙමෙයි අතාරින්න ඕන screenshot එකට. ඊට පස්සේ මම නැවතත් යනවා effect control වලට. effect control වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ basic 3D කියන effect එක. මම ටිකකට මෙන්න මෙතන opacity කියන drop down එක select කරලා ඒක hide කරගන්නවා. එතකොට මගේ motion එකයි basic 3D එකයි මට හොඳට බලා ගන්න පුළුවන්. right, ප්‍රධාන වශයෙන්ම මම මේ වැඩේට use කරන්නේ මෙතන motion කියන section එකයි basic 3D එකයි. right, මෙතනදී 3D effect එක දීලා පුංචි animation එකකුත් කරනවානේ. ඉතින් animation එකට අවශ්‍ය basic position එක මම හදා ගන්නවා. ඉතින් මෙතන හැටියට මම මගේ මේ screenshot එක animate වෙන්නේ මගේ මේ screen එකේ යට පැත්ත ඉඳලා. ඉතින් ඒක නිසා මම මේකේ position එක වෙනස් කරගන්න ඕන. ඒකට මම යනවා effect control වල motion වල මෙතන position කියන එකේ මෙන්න මේ දෙවනි value එක select කරලා මම ඒක දකුණු අත පැත්තට drag කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපේ screen එකෙන් සම්පූර්ණයෙන්ම යට පැත්තට යනවා අපේ screenshot එක. ඊට පස්සේ මම කරන්නේ ඔයාලට පේනවා ඇති මෙතන motion යටතේ position එක සහ scale එක ඒකේ stopwatch එක මම මේ විදිහට press කරනවා. ඒ වගේම මතක තියාගන්න stopwatch එක press කරද්දී අනිවාර්යෙන්ම අපි screenshot එක select කරගෙන ඉන්න ඕන. ඒ වගේම අපේ playhead එක අපේ screenshot එකේ මුල තියෙන්නත් ඕන. right, ඊට පස්සේ මම කරන්නේ මෙතන basic 3D එකට එනවා. basic 3D එකේ ඔයාලට මෙතන පළවෙනි option එක බලා ගන්න පුළුවන් swivel කියලා. ඒකේ stopwatch එක මම press කරනවා. ඊට පස්සේ මම මෙතන tilt කියන stopwatch එකත් press කරනවා. ඊට පස්සේ distance to image කියන stopwatch එකත් මම select කරනවා. right, දැන් ඔයාලට පේනවා ඇති මෙතන keyframes ටිකක් add වෙලා තියෙනවා අපේ starting point එකේදී. right, ඊට පස්සේ මම කරන්නේ මගේ playhead එක තරමක් ඉස්සරහට ගෙනියනවා. තරමක් ඉස්සරහට ගෙනහිල්ලා මම යනවා නැවතත් motion වල position වල මේ දෙවනි value එක
මම රීසෙට් කරනවා. රීසෙට් කරාම අපේ තිබ්බ තැනටම එනවා. මම මේ විදිහට රීසෙට් කරනවා. රයිට් ඊට පස්සේ මම නැවතත් එනවා බේසික් 3D එකට. මෙතනදී ස්ක්‍රීන්ෂොට් එක මට ඇනිමේට් වෙන්න ඕන නිකම්ම උඩට එන විදිහට නෙමෙයි. මට ඕන නිකන් ස්පින් වෙවි එන්න. ඒ කියන්නේ කැරකි කැරකි එන්න. ඒකට මම කරන්නේ මගේ බේසික් 3D එකට එනවා. බේසික් 3D එකට ඇවිල්ලා මෙතන ටිල්ට් කියන ඔප්ෂන් එක ඔයාලට පේනවා ඇති. අපි ස්ටොප් වොච් එක කලින් ඔන් කරා. ඊට පස්සේ ඒක වැලියු එකට ගිහිල්ලා මම මේ විදිහට සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට දකුණු අත පැත්තට ඩ්‍රැග් කරනවා. මම මේ විදිහට එක වටයක් කරකවනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක ආයිත් අනිත් පැත්ත හැරෙනවා. මම තව වටයක් මේ විදිහට කරකවනවා. ඔයාලට පේනවා ඇති මෙහෙම කරකවුවාම උඩු යටි කුරු වෙනවා. මම නැවත කරකවලා ගන්නවා ඒක හරි පැත්තට එනකම්. මෙන්න මේ විදිහට මේක හරියටම කෙලින් කරන්නේ නැහැ. පුංචි ඇන්ගල් එකක් අපි තියමු මෙන්න මේ විදිහට. right. අපි බලමු මේක මුලින් ඉඳන් ප්ලේ කරලා මොන වගේද වැඩේ වෙලා තියෙන්නේ කියලා. මම මුලට යනවා නැවතත්. right. දැන් ඔයාලට පේනවා ඇති අපේ ඇනිමේෂන් එක සිද්ධ වෙලා තියෙනවා. හැබැයි මේ ඇනිමේෂන් එකේ ස්පීඩ් එක නැත්තම් මේක ඉතාමත් ස්ලෝ. ඒකට මොකද කරන්නේ? ඒකට මම කරන්නේ මේ අවසාන කීස් දෙක සිලෙක්ට් කරනවා. අවසාන කීස් දෙක සිලෙක්ට් කරලා මේ විදිහට පළවෙනි කී සෙට් එකට ටිකක් ලං කරනවා. දැන් අපි බලමු ප්ලේ කරලායි. right ඔයාලට පේනවා ඇති ඒත් ස්ලෝ වැඩි. මම නැවතත් key frame පෙන්වන timeline එකට ගිහිල්ලා key frame පෙන්වන timeline එක මේ විදිහට ටිකක් zoom කරනවා. මෙන්න මේ යට bar එක select කරලා ඊට පස්සේ මේ keys දෙක select කරලා මම තව ටිකක් මේ විදිහට ලං කරනවා. right අපි බලමු play කරලා. right මේ ගාන හොඳයි. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාගේ animation එකේ speed එක හදාගන්න මේ key frames වල distance එක එහෙට මෙහෙට කරලා. right මේ විදිහට අපි basic first animation එක create කරගත්තා. ඊට පස්සේ මම නැවතත් playhead එක තරමක් ඉස්සරහට ගෙනවා මෙන්න මේ විදිහට. ඒ කියන්නේ හරියට මෙන්න මේ distance එකට සමාන දුරක් මම playhead එක ගේනවා. අපිට පුළුවන් පස්සේ adjust කරගන්න speed එක අඩු වැඩි කරගන්න ඕන නම් ඊට පස්සේ මම කරන්නේ මෙතන scale එක ටිකක් වැඩි කරනවා මෙන්න මේ විදිහට. right ඊට පස්සේ මම නැවතත් basic 3D වලට එනවා. basic 3D වල ඔයාලට මතක ඇති අපි කලින් adjust කරේ tilt කියන value එක. දැන් මම adjust කරන්නේ මෙන්න මේ first value එක. first value එක මොකක්ද? survival කියන්න බෑනේ. survival හරි මොකක් හරි මෙතන පළවෙනි value එක තමයි මම වෙනස් කරන්නේ. මම මෙතන value එක select කරලා මෙන්න මේ විදිහට දකුණට drag කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපේ look එක වෙනස් වෙනවා. ඒ වගේම වම් අත පැත්තට drag කරාම මෙන්න මේ විදිහට අපිට angle එක හදා ගන්න පුළුවන්. මම first එක මෙන්න මේ විදිහට හදා ගන්නවා. මෙන්න මේ විදිහට. right අපි බලමු මේක මොන විදිහටද animate වෙන්නේ කියලා. right මේ animation එකේ speed එක වැඩි. ඒක නිසා මම මේ keys දෙක highlight කරනවා. ඒක තරමක් අපි මේ විදිහට distance එක වැඩි කරමු. දැන් ඔයාලට පේනවා ඇති smoothly අපේ animation එක වෙලා තියෙනවා. right ඊට පස්සේ මම කරන්නේ මගේ playhead එක නැවතත් ඉස්සරහට ගෙනියනවා. ඔයාලට timeline එකෙන් ගෙනියන්නත් පුළුවන්. නැත්නම් key frame පෙන්වන timeline එකෙන් මේක ගෙනියන්නත් පුළුවන්. මම හිතනවා key frame timeline එකෙන් ගෙනියන එක ඔයාලට lazy කියලා. right මේ වගේ distance එක playhead එක තියලා මම නැවතත් animation එක වෙනස් කරනවා. right ඊට පස්සේ මම නැවතත් යනවා basic 3D එකට. basic 3D එකට ගිහිල්ලා මෙතන first value එක නැවතත් මම වෙනස් කරනවා මෙන්න මේ විදිහට. right මේත් එක්කම ඔයාලට පුළුවන් මේකේ tilt එක හදාගන්න. tilt එකකින් වෙන්නේ ඔයාලට මතක ඇති මෙන්න මේ දේ ප්‍රධාන වශයෙන්ම ඔයාලට මෙන්න මේ දේ හදාගන්නත් පුළුවන් ඕන නම්. right ඒ animation එකත් හදාගත්තා. ඊට පස්සේ මම නැවතත් මගේ playhead එක තරමක් ඉස්සරහට ගේනවා. කලින් වගේම distance එකක් මෙන්න මේ ගාන වගේ. ඊට පස්සේ නැවතත් එනවා basic 3D වලට. ඇවිල්ලා මෙතන first option එකේ first value එක select කරලා මම මේක drag කරනවා වම් අත පැත්තට. දැන් මෙන්න මේ ගාන විතර තියමු. ඒ වගේම තමයි ඔයාලට මෙතන basic 3D එක විතරක් නෙමෙයි ඔයාලට scale එක වෙනස් කරන්න පුළුවන්, position වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකෙදි basic idea එක මම ඔයාලට දෙන්න try කරන්නේ. right අපි බලමු මේ animation එක මුලින් ඉඳන් play කරලා. ඉතින් ඔයාලට පුළුවන් මේ keyframes කැමති විදියට adjust කරගන්න. මේ keyframes ටිකක් ඈත් වෙනවා කියන්නේ වැඩේ තව ටිකක් ලස්සනයි smooth වෙනවා. ඒ වගේම අපේ duration එකත් ටිකක් වැඩි වෙනවා. එතකොට animation එකේදී මම මේ විදියට තව ටිකක් distance එක හදා ගන්නවා.
right basically අපේ animation එක ඉවරයි. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ basic 3D එකේ keyframes ටික ඔක්කොම highlight කරනවා. ඔක්කොම highlight කරලා එක key එකක් උඩ right click කරනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති ease in කියන එක. මම මේක select කරනවා. ඊට පස්සේ නැවතත් key එක උඩ right click කරලා ease out select කරනවා. right ඊට පස්සේ මම නැවතත් යනවා මේ motion එකේ තියෙන keyframes ටිකට. මම මේකත් highlight කරනවා. highlight කරලා එක key එකක් උඩ select කරනවා. ඊට පස්සේ මෙතන temporal interpolation වලට යනවා. එතන ease in. ඊට පස්සේ නැවතත් right click කරලා ease out එකක් දෙනවා. මේ ease in ease out එකෙන් ප්‍රධාන වශයෙන්ම වුණේ අපේ animation එක smooth වෙච්ච එක. ඉතින් මම keyframe ගැන depth tutorial එකක් කරලා තිනවා. ඔයාලට පුළුවන් ඒ tutorial එක follow කරන්න. එතනදී ඔයාලට keyframe ගැන සම්පූර්ණ අවබෝධයක් ගන්න පුළුවන්. keyframes වැඩ කරන්නේ කොහොමද සහ මේ ease in ease out කියන්නේ මොකක්ද? මේ ගැන මම සම්පූර්ණ විස්තරයක් ඒ tutorial එකෙන් කතා කරලා තියෙනවා. right ඊට පස්සේ animation එක සම්පූර්ණයෙන්ම ඉවර කරගන්න ඔයාට adjustment කරන්න ඕනේව හැම එකක්ම ඉවර කරගන්න. ඉවර කරගත්තට පස්සේ තව පුංචි magic එකක් කරන්න තියෙනවා. මම කරන්නේ මගේ මේ screenshot එකේ එක copy එකක් ගන්නවා මේ විදිහට. alt එක press කරගෙන මම මේක select කරලා උඩ track එකට අතාරිනවා. ඔයාලට පේනවා ඇති screenshot එකේ copy එකක් ආවා. ඊට පස්සේ මම කරන්නේ නැවතත් ඔයාලට පේනවා ඇති effect control එකේ අපි අර screenshot එකට add කරපු effect අපේ copy එකෙත් ඒ විදිහටම තියෙනවා. මම යනවා basic 3D එකට. basic 3D එකට ගිහිල්ලා ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන option එකක් තියෙනවා. specular highlight කියලා. මම මෙතන tick එක activate කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ section එකේ පුංචි highlight එකක් add වුණා. ඒ කියන්නේ නිකන් lighting effect එකක් නැත්නම් shining effect එකක් add වුණා. මේක තමයි මේ 3D effect එකේ තියෙන ලස්සනම part එක. දැන් ඔයාලා කල්පනා කරනවා ඇති ඇයි මම screenshot එකේ copy එකකට මේ effect එක on කරගත්තේ කියලා. මේකට හේතුව තමයි සමහර වෙලාවට මේ සුදු ගතිය වැඩි වෙනවා. ඉතින් මෙතනදී අපිට opacity control කරන්න option එකක් දීලා නැහැ. ඉතින් මම screenshot එකේ copy එකක් අරගෙන copy එකට විතරක් මේ effect එක active කරාම අපිට පුළුවන් මෙතන opacity වලට ගිහිල්ලා අපිට මේ highlight එකේ නැත්නම් මේ shine effect එකේ opacity එක control කරගන්න. මම මෙතන opacity එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට අඩු කරනවා. අර පේන ඇති. එතකොට අපිට මේ highlight එක control කරගැනීමේ පහසුව තියෙනවා. මම හිතනවා ඔයාලට basic idea එක තේරෙනවා ඇති කියලා. ඉතින් default තිබ්බේ මෙන්න මේ විදිහට. ඒක මට වැඩි නිසා මම තරමක් අඩු කරගන්නවා. right මේ ගානට වගේ දෙනවා. ඉතින් අපේ screenshot එක animate කරලා සහ 3D විදිහට හදාගෙන ඉවරයි. ඉතින් මේක advanced 3D එකක් නෙමෙයි. අපිට Premiere වලින් කරගන්න පුළුවන් විදිහක් තමයි මම මේ ඔයාලට පෙන්නුවේ. normally screenshot එකක් පෙන්වන්නට වඩා මම හිතනවා මේක ටිකක් dynamic look එකක් අපිට අරගන්න පුළුවන් කියලා. මේ වැඩේ තව ටිකක් තාත්වික කරගන්න මම background එකකට පුංචි effect එකක් add කරනවා. මම නැවතත් මගේ playhead එක timeline එකේ මුලටම ගෙනියනවා. ඒ කියන්නේ screenshot එක පටන් ගන්න හරියට. ඊට පස්සේ මම මගේ background එක select කරනවා. background එක select කළා මම යනවා effect වලට ගිහිල්ලා මම search කරනවා blur කියලා. blur කියලා search කරාට පස්සේ ඔයාට මෙතන Gaussian blur එක බලා ගන්න පුළුවන්. ඒක මම drag කරගෙන ඇවිල්ලා මගේ background එකට අතාරිනවා. Gaussian blur එක add කරාට පස්සේ නැවතත් මම යනවා effect control වලට. මම තාම background එක select කරගෙන ඉන්නේ. මේ තියෙන්නේ අපේ Gaussian blur එක. මේක යටතේ ඔයාට බලා ගන්න පුළුවන් blurriness කියලා option එකක් තියෙනවා. එතන තියෙන stopwatch එක මම එකපාරක් active කරනවා. මතක තියාගන්න stopwatch එක active කරද්දී අපි background එකේ මුල තමයි අපේ playhead එක තියාගෙන ඉන්න ඕන. ඊට පස්සේ මම timeline එක ටිකක් zoom කරගන්නවා. alt එක press කරගෙන scroll wheel එක කරකවනවා. ඊට පස්සේ scroll එකෙන් මම timeline එකේ මුලට යනවා. ඊට පස්සේ මම කරන්නේ මගේ playhead එක මෙන්න මේ විදිහට drag කරනවා. drag කරද්දී ඔයාලට පේනවා අපේ screenshot එක animate වෙනවා. මෙන්න මේ හරියෙන් වගේ නවත්තලා මම නැවතත් යනවා Gaussian blur එකට ගිහිල්ලා blurriness value එක වැඩි කරනවා. මෙන්න මේ විදිහට. ඔයාලට කැමති ප්‍රමාණයක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මෙතන repeat edge pixel කියන tick එක activate කරනවා. right අපි බලමු මේක play කරලා මොන වගේද අපේ වැඩේ වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි normal screenshot එකක් add කරන වෙනුවට අපිට පුළුවන් මේකට dynamic look එකක් දෙන්න. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති. ඉතින් අනිවාර්යයෙන්ම comment කරන්න මේ effect එක ගැන ඔයාලා දැනන් හිටියද සහ මේක ගැන අදහස් මේක ප්‍රයෝජනවත්ද මොනවාද ඔයාලට දැනෙන්නේ කියලා. ඒ වගේම තමයි subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න YouTube ගැන, Adobe Premiere, Adobe Photoshop, DaVinci Resolve, ඒ වගේම Microsoft Office ගැන මේ වගේ ගොඩක් tutorials අපේ channel එකේ කරලා තියෙනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.